වෙනද වගේම සාදරයෙන් ඔයාලව පිළිගන්නවා Sentab Trading YouTube channel එක වෙත. නත්තල ළඟ හින්දා අපි හැමෝම සැරසිලි කරනවා. ඒ වගේම ඔයාලා දන්නවා නත්තල නැතුවම බැරි දෙයක් තමයි නත්තල් ගහ කියලා කියන්නේ. නත්තල් ගහට වැඩි අලංකාරයක් දීම සඳහාත් නත්තල් ගහ පොඩ්ඩක් උසට පෙන්වීම සඳහාත් මම හිතුවා මේ නත්තල් ගහට ලස්සන ස්ටෑන්ඩ් එකක් හදන්න. එහෙනම් අපි බලමු මේ නත්තල් ගහේ ස්ටෑන්ඩ් එක හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම මේ ස්ටෑන්ඩ් එක හදන්න හොඳ ඩිසයින් එකක් මම Google එක සර්ච් කරලා හොයාගත්තා. මේ තියෙන්නේ ඒ ඩිසයින් එක. ඒ ඩිසයින් එකට අනුව තමයි දැන් මම මේ ස්ටෑන්ඩ් එක හදන්න ලෑස්ති වෙන්නේ. මේ ස්ටෑන්ඩ් එක හදන්න නම් එහෙනම් අපිට යකඩ අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ යකඩ. මම මේ යකඩ හොයාගත්තේ අපි එදිනදා පාවිච්චි කරලා ඉතුරු වෙන යකඩ වලින් තමයි මම මේ නිර්මාණය කරන්න මේක යකඩ ටික හොයාගත්තා. ඒතර මම බටයක් හොයාගෙන තිනවා. ඊට අමතරව අපේ පාදවලට ගන්න කම්බි කෑලි හොයාගෙන තියෙනවා. ඒ වගේම ආධාරකේ රඳව ගන්න මේ කම්බි ටික හොයාගෙන තියෙනවා. මේ තියෙන්නේ මම මේ වෙල්ඩින් එක කරන්න. එහෙම නැත්නම් මේ රූප සටහන අනුව ස්ටෑන්ඩ් එක හදාගන්න භාවිතා කරන උපකරණ ටික. මේ තියෙන්නේ ඔටෝ ඩාර්ක් වෙල්ඩින් හෙල්මට් එක. ඒ වගේ මේ තියෙන්නේ 25 මැග්නට් දෙක මේ තියෙනවා අපේ මුළු මට්ටම. ඊට අමතරව මම පාවිච්චි කරනවා ග්ලව්ස් දෙක. මේක විශේෂයෙන්ම මම පාවිච්චි කරනවා Riland MIG 135E වෙල්ඩින් මැෂින් එක. මේක gasless MIG වෙල්ඩින් මැෂින් එකක්. gasless මැෂින් එකක් ඉඳලා මේක ලේසියෙන් අපිට ගෙදර පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. අපිට දීලා තියෙන ඩිසයින් එක අනුව දැන් අපි පාද තුන එහෙම නැත්නම් අපි ස්ටෑන්ඩ් එකේ කකුල් තුන හදා ගන්නයි යන්නේ. මෙන්න මේ වගේ කම්බිය මෙන්න මේ ආකාරයට අරගෙන අපි වයිස් එකේ තියලා මේක තද කරගෙන ඉන් පස්සේ මේ වගේ බට කෑල්ලක් ආධාරයෙන් බොහොම ලේසි බට කෑල්ල දාලා ඉවරලා මෙන්න මේ වයිස් එක කෙරවලට තියලා පොඩ්ඩක් අපේ අවශ්‍ය ගාන ඇන්ගල් එක අපි මෙන්න මේ ආකාරයට නවා ගන්න. මෙන්න මේ ආකාරයට නවා ගත්තාම අපිට පුළුවන් අපේ එක පාදයක් හදා මේ ආකාරයට පාද තුනම අපි සකසා ගන්න. ඒ වගේම මගේ ඩිසයින් එකේ විදිහට මම මේ අවශ්‍ය කරන පාද තුන සකසාගෙන ඉවරයි. ඊට අමතරව මගේ බට කෑල්ල සකසාගෙන ඉවරයි. දැන් මම හදන්නේ මගේ පාද තුනේ බට කෑල්ල ඇතුලේ මට අවශ්‍ය කරන ස්ටෑන්ඩ් එක වෙල්ඩින් කරලා හදා ගන්නයි හදන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වෙලාවේදී විශේෂ කරුණක් සඳහන් කරනවා. අපි ගන්න පරණ යකඩ නිසා ඒ යකඩ දෙක විශේෂයෙන්ම කප් බ්‍රෂ් එකක් දාලා සම්පූර්ණ මල් ගැටි ඉවත් කළා තමයි අපි මේ වැඩේට භාවිතා කරන්න ඕනේ. දැන් මම හදන්නේ මේක වෙල්ඩින් කරන්න. මේ ස්ටෑන්ඩ් එක මම පාවිච්චි කරන්නේ පාද තුනයි. එතකොට මේ පාද තුන එහෙනම් අපි සමානව බෙදා ගන්න ඕන. සමානව බෙදාගත්ත රවුමක් ගත්තාම අපි එක කෝණයක් 120ක් හැටියට තමයි අරගෙන තමයි අපි මේ පාද තුනම සමාන විදිහට මේ බටේට වෙල්ඩින් කරන්න යන්නේ. දැන් මම එක පාදයක් හදාගන්න තමයි මේ හදන්නේ. මෙන්න මේ ආකාරයට තමයි පළවෙනි පාදය හදන්නේ. අපි පළමුවෙන්ම කරන්නේ අපි යකඩ බට කෑල්ල ගෙනල්ලා අන්ට හේතු කරගන්නවා. අපි පාවිච්චි කරනවා මැග්නට් එකක් අංශකණුවක මෙන්න මේ ආකාරයට හේතු කරගන්නවා. ඊපස්සේ අපි මේ පාදයක කම්බියක් අපි කාන්ට මෙතනට ගෙනාලා මේක හේතු කරගන්නවා. මෙතන දෙකක් ඉඳලා මෙතනට තියෙන දිග ප්‍රමාණය හරියටම අඩියක් වශයෙන් තමයි අපි ගණන් හදාගන්න. නැත්නම් දිග ප්‍රමාණය අඩියක් වෙන. ඒ අඩිය අනුව අපි මේ මැග්නට් දෙකෙන් ඇඩ්ජස්ට් කරලා අපි දැන් මේක පාදෙ මේක තියාගෙන ඉවරයි. දැන් අපි තියෙන්නේ පළවෙනි පාදේ අපේ බටේට හේතු කරගෙන අපි දැන් වෙල්ඩින් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. හොඳයි අපි එහෙනම් මේ පළවෙනි පාදේ අපි වෙල්ඩින් කරලා බලමු. අපේ ස්ටෑන්ඩ් එකේ පාද තුනක් නිසා මම එක පාදයක් කලින් ඔයගලට වෙල්ඩින් කරන්න ඉඩ පෙන්නුවා. ඒ වගේම මම මේකේ එක කෝණයක් 120ක් කියලා කලින් සඳහන් කරා. ඒ 120 කෝණ තුන සමාන වෙන තමයි දැන් මේ දල රූප සටහන් මම ඇඳගෙන තියෙන්නේ. මෙන්න මේ ආකාරයට සකස් කරගත්ත රූප සටහන උඩ තියලා තමයි දැන් මම මේ ස්ටෑන්ඩ් එක මේ වෙල් කරන්න හදන්නේ. මෙන්න මේ ආකාරයට පළවෙනි එක තියෙනවා. තියලා ඊළඟ දෙක මම අර කිව්ව 120 කෝණයට මෙන්න මේ පැත්තටයි මේ පැත්තටයි පාද දෙක එනවා. ඊට අමතරව අපි දන්නවා මෙතෙක් ඉඳලා මෙතනට දිග අඩියයි ඒ අඩිය අපි මේ දෙකෙත් මාක් කරගන්නවා. දැන් අපි පොයින්ට් දෙක මාක් කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ වෙල්ඩින් කරන්න. අපි එහෙනම් ඉතුරු පාද දෙකත් වෙල්ඩින් කරමු.
නත්තල් ගහ අවශ්‍ය කරන ස්ටෑන්ඩ් එක මම හරි ගස්සගෙන ඉවරයි. මම පාත් දුන වෙල් කරගෙන ඉවරයි. මේ තියෙන්නේ මම මේ වෙල් කරගත්ත ආකාරය. දැන් ඔයාලට පේන ඇති සම්පූර්ණ ස්ටෑන්ඩ් එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේකට තව ආධාරකයක් වශයෙන් යට කම්බි කැල්ලක් ගන්න. අපි එහෙනම් ඒ කැල්ල දැන් වෙල්ඩින් කරගමු. අපි දැන් නත්තල් ගහ ලස්සන කරන්න හදපු ස්ටෑන්ඩ් එක මම හදලා ඉවරයි. ඔයගලන්ට දැන් පේනවා ඇති බොහොම පහසුවෙන් ලේසියෙන් ගෙදර තියෙන ඉවත් කරන යකඩ පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ වගේ අපූර්ව නිර්මාණයක් කරගන්න මෙන්න මේ ප්ලාන්ට් එක පාවිච්චි කරලා. එහෙනම් අපි දැන් මේ අපේ ස්ටෑන්ඩ් එක හදලා ඉවරයි. අපි මේක දැන් තියෙන අලංකාර කරන්න. එහෙනම් අපි මේකට තින්ත ගාගෙන බලමු. ඉස්සෙල්ලා මම මේකට පාවිච්චි කරනවා පර්ණයකට නිසා ඔයිල් පයිප්. එහෙනම් ඔයිල් පයිප් අපි ගා ගන්න නැසි කරගන්න. තින්ත ගන්න කලින් නැත්නම් ඔයිල් පයිප් පාවිච්චි කරන්න කලින් යටට කාඩ්බෝඩ් කෑල්ලක් හරි එහෙම නැත්නම් ප්ලේට් කෑල්ලක් හරි තියාගන්න. මොකද නැත්නම් අපි ගන්න තීන්ත එක ඕගොල්ලන්ගේ පොළවේ නැත්නම් ඕගොල්ලන්ගේ මේ ඒ මොකක් හරි කුඩ තියලා ගෑවෙන්නේ නැත්නම් බිම ගෑවෙන්න පුළුවන්. අපි එහෙනම් දැන් මේ තියෙන ඔයිල් පයිප් එක මම මේ ඔයිල් පයිප් එක දැන් මේකට ගන්නයි යස්. අපි ස්ටෑන්ඩ් එක දැන් හදලා ඔයිල් පයිප් එක ගාගෙන ඉවරයි. ඊපස්සේ මේකට අපිට අවශ්‍ය කරන නත්තල් ගහේ පාට ග්‍රීන් කලර් එක නැත්නම් ග්‍රීන් කලර් පේන්ට් එක අපි මේක වේවුනාට පස්සේ ගාගමු. දැන් අපි මේකේ ඔයිල් පයිප් එක ගාලා ඉවරයි. ඔයිල් පයිප් එක වේලා තියෙන්නේ. දැන් අපි මේකේ කොළ පාට ගන්න ඕන. කොළ පාට පේන්ට් එක ගාලා අපි මේක ෆිනිෂ් කරමු. අපි දැන් මේ එක්ස්ටෑන්ඩර් කොළ පාට තින්ත ටික ආලේප කරලා ඉවරයි. මේක වෙලුණාට පස්සේ අපි මේකට නත්තල් ගහයි කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. අපි මේ නත්තල් ගහ මගේ හදපු ස්ටෑන්ඩ් එකට මේක සවි කරගෙන ඉවරයි. මට ඕමනා වුණේ ලොකු ස්ටෑන්ඩ් එකක් හදලා පොඩ්ඩක් අපේ මේ නත්තල් ගහ උසින් වැඩි කරගන්න. ඒක අනුව තමයි මම මේ ස්ටෑන්ඩ් එක නිර්මාණය කරලා හදාගත්තේ. ඒ වගේම ඔයගලන්ට දැන් පුළුවන් මේ වගේ හර කරගත්ත නිර්මාණය ඔයගොල්ලන්ගේ ආලින්දේ තියලා ඔයගලන්ට කැමති ආකාරයට මේ නත්තල් ගහ ලස්සනට සරස ගන්න. අපිත් නත්තල් ගහ අරගෙන යනවා සරසන්න. මෙවන් ලස්සන වීඩියෝ එකකින් නැවත හමු වෙමු.